ESL Gemma, best trading teacher in Sri Lanka. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ISL Gemma YouTube channel එකත් එක්ක තුලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න යාළුවනේ මම දැන් දවස් කිහිපයකට කලින් ගෙනාවා කලර් එකට රීඩ් කරන බොට් එකක් හදන හැටි. ඒ වගේම ගොඩක් දෙනා අහලා තිබුණා matches and differs කියන ඔප්ෂන් එකේදී කොහොමද prediction එක rotation කරලා trade එකකට යන්නේ කියලා බොට් එකකට. ඉතින් ඒකත් ගොඩක් දෙනා ඉල්ලපු නිසා වීඩියෝ එකක් විදියට ගේන්න හිතුවා. ඒකෙන්ද ඔයගොල්ලොත් මේ වීඩියෝ එකත් බලවන් ඉඳලා ඩෙමොන්ස්ට්‍රේෂන් එකේ හොඳට ප්‍රැක්ටිස් වෙලා රියල් එකට එන්ටර් වෙලා වැඩ ටික කරගෙන යන්න. ගොඩක් වෙලාවට මේක සක්සස් මෙතඩ් එකක්. ඒකෙන්ද මේකේ තියෙන අවාසිය තමයි එකක් ලොස් වුණොත් අනිත් එක වැටෙන්නේ ටිකක් ලොකු ගානකින්. නැත්තම් මාටි රිකවර් කරන්න මාටින් ගේල් එක ටිකක් වැඩියෙන් ඕන 10 ගුණයකින් ඕන. ඒක තමයි තියෙන අවාසිය. ඒක නිසා පුළුවන් තරම් වින් 3ක් හෝ 4ක් හරි කමන්නේ ඉක්මනට ඒ කියන්නේ වින් කරපු හැටියෙම අතර කරගන්න. ඒක සේෆ්ටි මාටින්ගේල් යන්න පුළුවන් කෙනෙක් නම් මාටින්ගේල් ගියක් කමන්නේ. මාටින්ගේල් දෙකක් ඇතුළත අනිවාර්යෙන් වින් එකක් අනිවාර්යෙන් එනවා. ඒ කියන්නේ එකක් ලොස් වුණාට අනිත් එක බොහෝ වෙලාවට වින් කරනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් මේකට virtual hook එක දාගන්න පුළුවන්. මම කලින් virtual hook එක දාන හැටි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මම description link එකෙත් ඒක link එක දාන්නම්. ඉතින් 3ක් විතර loss වෙනවා කියලා ඔයාලට හිතනවා නම් virtual hook එකට දෙකක් දාලා තුන්වෙනි එකෙන් run එක නෑ. ඒ කියන්නේ තුන්වෙනි එක කියන්නේ එක loss එකක් දාලා virtual hook එකෙන් දෙකක් දාගන්න. එතකොට win rate එක වැඩි කරගන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් කතා බහක් නැතුව බොට් එක හදන තැනට යන්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා ස්මාර්ට් ට්‍රේඩ් එකට ගිහිල්ලා මෙතන ට්‍රේඩ් කියන තැන ක්ලික් කරලා බයිනරි බොට් කියන එක ක්ලික් කරොත් ඔයාලට මෙන්න මේ වගේ බයිනරි බොට් පේජ් එකට එන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මෙන්න මේ වගේ මේක මූව් කරගන්න පුළුවන්. මෙතන කොනට ගිහිල්ලා මේ තියෙන බ්ලොක් ටික ඔක්කොම රීසෙට් කරගන්න මේ විදියට. right. ඊට පස්සේ ඔයාලට මෙතනදී දෙවෙනි බ්ලොක් එක සහ තුන්වෙනි බ්ලොක් එක සහ හතරවෙනි බ්ලොක් එක මේ විදිහට තියෙනවා පළවෙනි බ්ලොක් එකත් එක්ක. ඉතින් අපි පළවෙනි බ්ලොක් එක මුලින්ම හදාන් යමු. මාකට් එකට ගිහිල්ලා සින්තෙටික් ඉන්ඩෙක්සස් වල මෙතන කන්ටිනියු ඉන්ඩෙක්සස් වල ඔයා දා ගන්න ඕන වොල්ටේජ් ඉන්ඩෙක්ස් CI 1S කියන එක. වොල්ටේජ් ඉන්ඩෙක්ස් CI 1 second කියන එක. ඊට පස්සේ ඩිජිට් වල තියෙන matches and differs කියන එක තෝරගන්න. ඒ වගේම differs කියන එක තෝරගන්න. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕන variable කිහිපයක් ලියා ගන්න ඕන ඔයා. මෙතනදී stake කියන එක. ඒ කියන්නේ අපි දාන ගාන ට්‍රේඩ් එකකට දාන ගාන. හරි. ඊට පස්සේ දෙවෙනි එක අපි දා ගන්න ඕන ට්‍රේඩ් එකක් පින් කරාම දාන ගාන එකකින්ද ඒක win stake කියලා මෙන්න මේ විදිහට දා ගන්න ඕන. හරි. ඊට පස්සේ අපි මාටින්ගේල් level කියන එක දා ගන්න ඕන. හරි. මාටින්ගේල් level කියන එක මෙන්න මේ විදිහට දාගන්න. හරි. ඊට පස්සේ මෙතනදී ඔයා හදන්න ඕන LDP කියලා එකක්. මම ඒක කැපිටල් වලින්ම දාගන්නම්. ඒක highlight වෙන්න ඕන හින්දා. හරි. ඔන්න ඔය ටික තමයි මුල් බ්ලොක් එකේ හදාගන්න තියෙන variable ටික විදියට. ඊට පස්සේ ඔයා මේ set කියන එක ගෙනල්ලා මෙතනින් අතාරින්න. මේ වගේම duplicate 4ක් මේ විදියට හදාගන්න. හරි. මුල් එක තියන්නේ stake කියන එක, දෙවෙනි එක win stake, තුන්වෙනි එක martingale level, හතර එක LDP. හරි. ඊට පස්සේ මෙන්න මේ mat කියන තැනට ගිහිල්ලා මෙන්න මේ වගේ බ්ලොක් එක අරන් ඇවිල්ලා මෙහෙම අතාරින්න. ඒකේ duplicate කිහිපයක් ගන්න මේ විදියට. duplicate 4ක් ගන්න ඕන ඔයා. හරි. මෙතන stake එක 10. win stake එකත් 10. මම මේ 10න් කියලා කියන්නේ හරි. මම ඒක 10න් නැතුව හැමෝටම shoot වෙන විදියට 35න්ම තියන්න. නැත්තම් 35න් තිබ්බොත් ගොඩක්ම අඩුවෙන් තමයි යන්නේ කමන්නේ 35න්ම තියමු. right. ඊට පස්සේ මාටින්ගේල් level කියන එක 10 ගුණයකින් තියනවා.
ඉතින් LDP කියන එක මෙතන එක කියලා අපි තිබ්බට මේක එක නෙවෙයි මේක සම්පූර්ණ අයින් කරනවා. අයින් කළා ඉවරලා මෙතන ගන්න ඕන ආයි maths කියන තැනට ගිහලා random එකක් තමයි ගන්නෙ. ඒක random එකට මෙහෙම ගෙනල්ලා අතාරින්න. right. ඊට පස්සේ අපි මෙතන තියන්නේ 9 to sorry 0 to 9. මෙතන 0 to 9 කියලා තමයි තියන්නේ. හරි. ඊට පස්සේ tick ගාන 2 2යි. ඊට පස්සේ USD කියන stake කියන එකට මෙන්න මේ stake කියන එක ගෙනල්ලා අතාරින්න. ඔය විදිහට ඊට පස්සේ මෙතනට LDP කියන එක ගෙනත් අතාරින්න prediction කියන එක. හරි. ඔන්න ඔය ටික තමයි පළවෙනි බ්ලොක් එක හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි බ්ලොක් එකට යන්න ඕන. දෙවෙනි බ්ලොක් එකට ගිහිල්ලා මෙතනින් after purchase කියන sorry tick analyze කියන එකෙන් detection is rise කියන එක ගන්න මේ විදිහට. මම පොඩ්ඩක් මේ දේ පහළට ගන්නම්. හරි. ඊට පස්සේ ඔහොම තියන ගන්නවා. ඊට පස්සේ ඒ වගේම තව පොඩි logic එකක් දාන මෙතනට මේක නාවොත් මේක වෙන්න කියලා. හරි. ඔන්න ඔහොම දැම්ම. හරි. ඊට පස්සේ දැන් මෙතන මේ rise කියන්නේ මම කලින් වතාව කිව්වා නිල් පාට හංගවන්න නැත්නම් prediction එක මාරු කරන්න rotation එකක් ගන්න. නැත්නම් ඒම දෙකට තමයි මේ logic එක use කරන්නේ. එහෙම තමයි ඔක දාලා තියෙන්නේ. හරි. ඉතින් ඒකත් ඔය විදිහට තියාගන්න. ඊට පස්සේ තුන්වෙනි බ්ලොක් එකේ ලියන්න දෙයක් නැහැ. හතරවෙනි බ්ලොක් එක පැත්තට ගියාම එහෙම දෙයක් කරන්න තියෙනවා. after purchase කියන එකට ගිහිලා result to win කියන එක මෙතනට ගේන්න. ඊට පස්සේ මෙතනට ගිහිලා if කියන function එක මේ විදිහට ගන්න. මේකම duplicate ගන්න මේ විදිහට. right. මේකට loss දාන්න. ඊට පස්සේ කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි හොඳට බලාගන්න මේ ටික. LDP එක stake කියන එක සමාන වෙන්න ඕනේ win stake කියන එකට. ඒක හින්දා තමයි මේ logic එක මෙහෙම ගෙනලා තියන්නේ. ඊට පස්සේ තව දෙයක් කරන්න ඕන. variable තැනට ගිහිල්ලා set as LDP කියන එකට මෙන්න මේ randomize කියන එක මෙතනට ගෙනල්ලා win කරොත් මේක change වෙන්න විදියට හදන්නේ 9ට බිඳුව දාන්න. හොඳට මතක තියාගන්න 9ට බිඳුව තියන්න. මෙතන win වුණොත්. හරි. ඊට පස්සේ ඒකම මෙහෙම duplicate එකක් අරගෙන මෙතන දෙන්න 0ට 9 කියලා. කියන්නේ loss වුණොත් මේ same method එකටම වැටෙන්න. ඒ වගේම win කරොත් rotation එක වෙනස් වෙන්න කියලා. හරි. ඊට පස්සේ තව දෙයක් ඔයා කරන්න ඕන. මෙතනට ගිහිල්ලා change කියන එක ගේනවා. martingale level එක අපිට හදා ගන්න ඕනේ හින්දා. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕන තව දෙයක්. මෙන්න මේ matches කියන තැනට යන්න. ගිහිල්ලා stake කියන variable එක නෙවෙයි win stake කියන variable එක මෙතනට ගෙනල්ලා මේක වැඩි කරන්න ඕන. martingale level එකේ. හරි. ඔන්න යාළුවනේ අපි හදාගන්න වැඩ ටික සම්පූර්ණයෙන් ඉවරයි. දැන් අපි bot එක run කරලා බලමු කොහොමද මේකේ accurate එක කියලා. හරි. හරි යාළුවනේ දැන් අපි bot එක create කරගෙන ඉවරයි. සම්පූර්ණ වැඩ ටික ඉවරයි අපේ bot එක create කරන වැඩේ. ඉතින් මේකෙදි මම කලින් කිව්වා වගේ දෙකක් loss වෙන්න තියෙන සම්භාවිතාවයක් තියෙනවා. නමුත් තුනක් නම් loss වෙනවා. හම්බෙන්න තමයි loss වෙන්නේ. ඒක නිසා අර මම කලින් කිව්වා වගේ ඔයාලා demonstration එකේ try කරලා බලලා ඔයාලට virtual hook එකක් දාලා මේක තව success කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහටම use කරලා win rate එක ටිකක් වැඩි කරගෙන ඉස්සරහට game එකක් ගහගෙන යන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ run ගාන ටිකක් සීමා කරගන්න. එහෙනම් ඉතින් අපි bot එක හදාගෙන ඉවර නිසා run කරලා බලමු කොහොමද මේකේ accurate එක කියලා. හරි. අපි ඔන්න bot එක run කරන්න ගත්තා. ඉතින් මෙතනදී දැන් හරි. ඔන්න bot එක දැන් run වෙන්න පටන් ගත්තා. ඉතින් ඔන්න ඔහොම තමයි මේකේ accurate එක වෙන්නේ. ඒ වගේම මෙතන ඔයාලට පේන ඇති prediction එක rotation එකක් ගන්නවා. මෙතනදී මේ දැන් 8 after 2 tick. එතකොට මේකේ මේ 8 after 2 tick කියලා එකක් ආවා. ආයේ ඊළඟ එකෙන් change වෙනවා මේ 7 after 2 tick. ඉතින් මේක දැන් ආයේ 7 after 2 tick ඒවි. සමහර විට change වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට ඔහොම තමයි මේකේ
win rate එක වැඩිපුර කරලා success කරගෙන යන්න මම කලින් කිව්වා වගේ මේ වගේ win එක දිගට එන්න ගත්තොත් වැඩි වෙලා තියන්න නැතුව ඒකෙන් profit එකක් කරා එතනදී අයින් වෙන්න. මොකද මම කිව්වා වගේ දෙකක් loss වුණාට තුන්වෙනි එක නම් loss වෙන්නේ නැහැ. ඒක නිසා හරියට බලන් ඉඳලා වැඩ ටික කරගන්න. එතකොට ඔයාලට මේකේ success rate එකකට හැම නිතරම යන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් දුරට win rate එක වැඩි කරගෙන හොඳ ගේමක් ගහ ගන්න බැරි වෙන්නේ නැහැ. ඒක නිසා හරියට බලන් ඉඳලා වැඩ ටික කරගත්තොත් ඔයාලට මේ වගේ දැන් run 15ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට 720 ගානක් තියෙනවා මේ 735න් දාලා. ඉතින් 15ට මේකයි loss. ඉතින් ඔය වගේ මම කලින් කිව්වා වගේ මහ වෙලාවක් තියන්න නැතුව මේ වගේ එන profit එක ආවට පස්සේ අපි මෙතනදී මේක stop කරගත්තම win rate එකකට යන්න පුළුවන්. වඩ පේනදී දැන් එක loss එකක් ගියා. ඔය වගේ win rate එක වැඩි ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී තව දෙයක් මම කියන්න ඕන. ඒ තමයි අර මම කලින් කිව්වා වගේ runs ගාන වැඩිපුර යන්න දෙන්න එපා. ඒක තමයි මූලිකම දේ. ඒ වගේම සයිට් එක අප්ඩේටින් වෙන වෙලාවට කරන්නත් එපා. වැඩිපුර ස්පීඩ් එකේ මාකට් එක දුවන වෙලාවට කරන්න යන්නත් එපා. ඉතින් එහෙම වුණාම ඔයාලට මේකෙදි loss යන සම්භාවිතාවයක් තියෙනවා. ඒකෙන් හින්දා හරියටම බලන් ඉඳලා ටක් ගාලා win rate එකක් අරගෙන එතනදී අයින් වෙන්න. නැත්තම් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මාටින්ගේල් නැතුව use කරන්න පුළුවන්. ඒකත් ගොඩක් වෙලාවට success. එහෙම නැත්තම් ඔයාලට ඩොලර් දෙකෙන් මාටින්ගේල් නැතුව use කරොත් 720 ගානේ පහක් ආව ඩොලර් එකක් ඇවිල්ලා ඉවරයි. අන්න ඒ වගේ පොඩි ඔයා කියලා මෙතඩ් එකක් හදාගන්න. එතකොට ඔයාලට success rate එකට යන්න පුළුවන් නිකම්ම මේකෙදි. හරි. ඉතින් අපි ඔයගේ රන් ගන්න ඇවිල්ලා win rate එකට ආවම මෙතනදී අපි මේක නතර කරගන්නවා. එතකොට අපිට ඔයාලට පේන ඇති රන් 30ටම loss 2යි. ඉතින් ගොඩක් success එකකින්ද හරියට බලන් ඉඳලා වැඩ ටික කරගත්තොත් මේ වගේ හොඳ ගේමක් ගහ ගන්න බැරි වෙන්නේ නැහැ. හරි. ඉතින් එහෙනම් හොඳට මේක ඩෙමෝ සෙෂන් එකේ බලලා රියල් එකේ කරගෙන වැඩ ටික කරගන්න කියන ආරාධනා කරනකම ගිහිල්ලා නම් මේ වගේ අලුත් වෙන වීඩියෝ එකක් හමු වෙන බලාපොරොත්තු වෙන හැමෝටම සුබ දවසක්.